ආයුබෝවන්, අපි රුපියල් 1250 හඳුන්කූරු බජට් පැක් එක ගැන තමයි අපි ඔයාලට අද විස්තර අරගෙන එන්නේ. මේ හඳුන්කූරු බජට් පැක් කියන්නේම අපි ඔයාලට දෙන වාසිදායක ඔප්ෂන් එකක්. අපේ රුපියල් 120 හඳුන්කූරු පෙට්ටියට යන පැකට්ස් තමයි මේ තනි පෙට්ටියක් ඇතුළට අපි දාලා තියෙන්නේ. මේ හැම පැකට් එකක්ම ඇතුළේ තියෙන පොලිතින් හැම පැකට් එකක්ම සීල් කරලා තියෙනවා. ඒ වගේම ඇතුළේ තියෙන සුවඳ මොකද්ද කියලා නම් ගහලා තියෙනවා. මේ හඳුන්කූරු එක පැකට් එකක් ගත්තොත් රුපියල් 120 යන පෙට්ටියේ තියෙන පැකට් එක මේ කූරක් අඟල් 9ක් දිගයි, මිලිමීටර් 3ක් ඝනකම තියෙනවා. මේ දෙකම චූටි චූටි වෙනස්කම් වෙන්න පුළුවන්. ඒ වගේම මේ කූරක් සාමාන්‍යයෙන් පැයක් වගේ පත්තු වෙනවා. මේකත් එක එක කාලයට අනුව විනාඩි 15ක් දෙපැත්තට වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ 45ක් පැය එකයි කාලක් වගේ අතර වෙන්න පුළුවන්. එතකොට ඔයාලට මේ පැකට්ස් 120 පෙට්ටි 14ක් ගන්නවා නම් රුපියල් 1680ක් යනවා. හැබැයි ඔයාලට මේ පැක් එකක් විතර ගන්නකොට යන්නේ 1250යි. අපි ඩෙලිවරිත් එක්කම ගන්නේ 1300යි. ලංකාවේ ඕන තැනකට කෑෂ් ඔන් ඩෙලිවරි ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා පැක් දෙකක් ගන්නවා නම් 2600ක් වෙන්නේ. ඒකට රුපියල් 350ක් වටින කාඩ් ස්ප්‍රේ එයා ෆ්‍රෙෂ්නර් එකක් ෆ්‍රී හම්බ වෙනවා. හඳුන්කූරු විතරක් ගන්නවා නම් ඔයාලට රුපියල් 1250 හඳුන්කූරු පැක් එක ඩෙලිවරිත් එක්ක 1300ක් වෙන්නේ. ඒ වගේම හඳුන්කූරු සහ සුවඳ ධූප දෙකම එකට ගන්නවා නම් 2100ට පැකේජ් එකක් තියෙනවා. ඒකේ තියෙනවා මේ රුපියල් 1250 හඳුන්කූරු පැක් එකයි රුපියල් 200 සුවඳ ධූප පැකට්ස් පහකුයි. එතකොට රුපියල් 2250ක් වන සෙට් එක 2100ට හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට එයා ෆ්‍රෙෂ්නර් ඕන නම් එයා ෆ්‍රෙෂ්නර් ගන්නත් පුළුවන්. එයා හඳුන්කූරු පැක් එකත් එක්ක එයා ෆ්‍රෙෂ්නර් ගන්නකොට අපෙන් මතක ඇතුව ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් ඉල්ල ගන්න. අද WhatsApp message එකක් දාන්න. Thank you.